අද මම ඔයාලට අරගෙන ආවේ වට්ටක්ක වලින් හදාගන්න පුළුවන් රසම රස පැස්ටි රෙසිපි එකක් තමයි. ඉතින් රස විතරක් නෙමෙයි හදාගන්නත් හරිම ලේසි මේ පැස්ටි රෙසිපි එක. ඉස්සෙල්ලාම මෙන්න මේ වගේ සෝස් පෑන් එකක් හරි ෆ්‍රයින් පෑන් එකක් හරි ලිපේ තියලා ඒක රත් වීගෙන එනකොට මෙන්න මේ වගේ ඔලිව් ඔයිල් ටිකක් දාගන්න. ඉතින් ඔයාලා කැමති නම් බටර් කෑල්ලක් දාගන්නත් පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ වගේ පොඩියට කපාගත්ත සුදු ලුණු ටිකක් දාගන්න. මේ සුදු ලුණු ටික අපි දැන් විනාඩි 2ක් විතර මෙන්න මේ විදිහට පැද ගන්න ඕනේ. විනාඩි 2කට විතර පස්සේ මෙන්න මේ ප්‍රමාණයට සුදු ලුණු ටික පැදුනට පස්සේ මම මේකට තම්බල පොඩි කරගත්තු වට්ටක්ක ග්‍රෑම් 500ක් දාගන්නවා. ගොඩක් වෙලාවට මේ පම්කින් පියුරි එක ඔයාලට ටින් වශයෙන් සුපර් මාකට් වලින් උනත් ගන්න පුළුවන්. ඊට පස්සේ මම ගම්මිරිස් තේ හැඳි භාගයකුයි ලුණු තේ හැඳි භාගයකුයි දාගන්නවා. ඊට පස්සේ අපි මේ වට්ටක්ක ටික විනාඩි 5ක් විතර මෙන්න මේ විදිහට හොඳට කලවම් කර කර උයා ගන්න ඕනේ. ඉතින් මතක ඇතුව ඔයාලගේ ලිපේ ගින්දර මධ්‍යම ප්‍රමාණයට තියාගන්න. මේ වට්ටක්ක ටික කර වෙන්නේ නැති වෙන්න අපි මේක සෝස් එකක් විදිහට තමයි ගන්න ඕනේ. මේ වට්ටක්ක පියුරි එක හදාගන්න ඔයාලට පුළුවන් වට්ටක්ක වල ඇටයි පොත්තු ටිකයි අයින් කරලා පොඩි පොඩි කෑලි වලට කපලා හුමාලෙන් වගේ තඹ ගන්න පුළුවන්. වතුර දාන්න නැතුව තඹ ගන්නව නම් තමයි වඩා හොඳ. එහෙමත් නැත්නම් විනාඩි 2කට විතර මයික්‍රෝවේව් එකට දාලා මයික්‍රෝවේව් එකේ තඹ ගන්නත් පුළුවන් ඔයාලට. විනාඩි 5කට විතර පස්සේ මම මෙන්න මේ වගේ පාස්ලි ටිකක් දාලා මෙන්න මේ විදිහට හොඳට කලවම් කරගන්නවා. ඉතින් පාස්ලි ටික දාපු ගමන්ම ඔයාලා ලිප ඕෆ් කරගන්න. ඊට පස්සේ මම මෙන්න මේ විදිහට තඹගත්තු පැස්ටා ග්‍රෑම් 100ක් දාගන්නවා. දාලා මෙන්න මේ විදිහට හොඳට කලවම් කරගන්න. පැස්ටා ටික දැම්මට පස්සේ තප්පර 30ක් විතර මෙන්න මේ විදිහට හොඳට කලවම් කරගන්නවා ඔයාලා. ඉතින් අපි හරිම ලේසියෙන් අද විනාඩි 10ක් ඇතුළත රසම රස පැස්ටා එකක් හදාගත්තා. ඉතින් ඔයාලා දන්නවනේ වට්ටක්ක කොච්චර ගුණයිද කියලා අපිට. ඉතින් එහෙනම් නැවතත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනතුරු ඔයාලා හැමෝටම සුබ දවසක්.